සංගීත සංදර්ශනයක් තියෙනවා කිව්වම මුළු ගම් හතේම ගෑනු මිනිස්සු කුලප්පු වෙලා කෙල්ල කොල්ල කුලප්පු වෙලා අර පිට්ටනියට යනවා. රුපියල් 500යි 1000යි කිව්වත් ගන්නවා ටිකට් එක රිංගනවා. ඒකට නිකන් බණ අහන්න එන්න කියලා කිව්වහම බණට එනවද? නෑ බණ අහන්න එන්නේ නෑ. සංගීතෙට එන්න කියලා කිව්වහම මුළු ගම් හතේම කෙල්ල කොල්ල කුලප්පු වෙලා ඩෙනිම් ගහලා වැඩට ලේසියට ගෑනුත් ඩෙනිම් පිරිමිත් ඩෙනිම් ගහලා යනවා. ගිහිල්ලා මොකද කරන්නේ? මිනිහෙක් දෙන්නෙක් මරලා, එකෙක් දෙන්නෙකුට තලලා, තවත් දේවල් කුඩු කරලා තමන්ගේ චරිතෙත් විනාශ කරගෙන සක්කිලියෙක් බේබද්දෙක් හැටියට දඟලලා දඟලලා එළියට එනවා. බලන්නකෝ නීච බව. අපි කොහෙද ගිහින් තියෙන්නේ? හොඳ නරක බේරා ගන්නට නොතේරෙන මිනිහා හරි දේට වැරදි දේට තෝරා ගන්නේ නැතුව වියදම් කරන මෝඩයා හරි කියලා හිතලා වැරදි දේට වියදම් කරනවා, වැරදි කියලා හිතලා හරි දේ අයින් කරනවා. ඒකට වියදම් කරන්නේ නේ. පන්සලේ වැඩකට දෙන්න රුපියල් 1000ක් 2000ක් දෙන්න කියලා මේ සංඝයා වහන්සේලා සල්ලිම ඉල්ලනවා කියලා බයිනවා. හැබැයි සතියකට දෙතුන් පාරක් අරක්කු බෝතලයක් බොමු, අරක්කු බෝතලයක් බොමු කියලා යෝජනා කෙරුවොත් උඹ තමයි මිනිහා. ඔව් මං එනවා කිව්වා, ගියා අරක්කු බෝතලයක් ගෙනාවා, කොහේ හරි වැව් තාවුල්ලක ඇලක දොලක ගහක් යට ඉඳගත්තා, කාල කන්නියෝ බීලා තමනුත් විනාශ වෙලා පවුලත් විනාශ කරගෙන අහල පහල පරිසරයත් විනාශ කරලා බෝතලෙත් ඇලට දාලා බිඳලා. සක්කිලි, ඇත්තටම සක්කිලි මිනිස්සු නන් නෙමෙයි. මේ මෙතන ඉන්න පිරිමිත් බහුතරයක් එහෙම තමා මේ හිටියත්. උඹේ අම්මා දිහා බලන්නේ නෑ, උඹේ ගෑණි පැදකුණු කරනවා වටේ කැරකි කැරකි ඔළුව කහ කහ. ඔව් ඔව් තුන් රවුමක් පැදකුණු කරලා යන්නේ ගමනක් යන්න වෙච්චාම. අහවලාගේ මෙහෙම එකක් තියෙනවා මං ගිහිල්ලා එන්නද කියලා අහන්න ගෑණි වටේ මෙහෙම යන්නේ පුතා. මෙහෙම නීච හිඟන්නෝ ජාතියක්, මෙහෙම නීච හිඟන්නෝ ජාතියක් ඉන්නවද? ඈ මොකද්ද එකකින් හම්බුනේ? ඈ මේ ලෝකයට අම්මා කෙනෙක් දරුවෙක් බිහි කරලා ඒකව නිර්මාණය කරන්න ගන්නා උත්සාහය මේ හැම ගෑණියක්ම දන්නවනේ. මේ හැම ගෑණියක්ම දන්නවා. හැබැයි ඒ ගෑනුකම තියාගෙන, ඒ මව්කම තමා තුළම තියාගෙන තමන්ගේ මිනිහා වදාපු අම්මාට තලනවා නම් මේකිට යන්න අපායක් තියනවද ආයේ? ඈ නිරයක් ආයේ තියනවද? නෑ. හැබැයි ඔක්කොම ශික්ෂාකාමී බෝසත් සුදට සුදේ ඇඳගත්ත පිරුවට ලාපු විසාකා කුලඟන පරපුරේ. ඔව් විසාකා කුලඟන පරපුරේ කියලා හිතේ. පත්තිනි අම්මගේ දුවලා ටික මේ ඉන්නේ. ඔව් ඔව් පතිව්‍රතා සීලයෙන් සන්නද්ධ පත්තිනි අම්මාගේ දූවරු ටික. එතකොට අර කාමර ඇත කාමර ඇත කාමර ඇත කියලා තියෙන ඒ වාගේ කවුද ඉන්නේ? ඈ? ඒ කියන්නේ මේ කොළඹ පාරේ යන උන් ඔක්කොම නිදි කිරා වැටි වැටි යන්නේ බුදියන්න. ඈ වැටිච්ච ගමන් බුදියන්න. නිදි මතයොම නෙන්නේ මේකේ. වල් ජාතිය, වල් ජාති. ඒ වුණාට අපි හැම වෙලාවෙම හිතනවා පුතා මාව කාටවත් පේන්නේ නෑ. මාව කාටවත් පේන්නේ නෑ. මං මේ රඟපාන එක මං ලෝකේ වහලා තියෙන්නේ. ඔබ හිතනවා ඔබ ලෝකේ වහලා රඟපාන්නේ කියලා. නෑ නෑ නෑ, එහෙම රඟපාන්න බෑ. ඇහැ ගහකොළටත් ඇස් තියෙන හින්දා රහසිගතව යයි හිතා වැරදි කරන්න එපා කියලා සින්දුවක තියෙනවා නේද? ඒක තමයි ඇත්ත. මේ ගහකොළටත් ඇස් තියෙන හින්දා රහසිගතව කියලා හිතලා වැරදි කරන්න එපා. පේනවා ලෝකේට. සත්‍යයට පේනවා. ඔබට මූණ දෙන්න වෙනවා. ඒ දවසට පැරදිලා ඉවරයි. පැරදිලා ඉවරයි. කරන කලට පව් මීරිය මීසේ. කරන කලට පව් මීරිය මීසේ විඳින කලට දුක් දැඩි වෙයි ගිනිසේ. හැඳින මේ පව් දුරාලන උපදේශේ නුදුන මැනවි තුන් දොර අවකාශේ. හිත කය වචනය කියන තුන්දොරම සම්වර කරගන්නලු. මිහිරි වගේ සිතා මේ කරන ඒවා දැවෙන්න ගත්තාම දැනෙන විපාකයේ ආදීනව දිහා බලලා, වරදේ ආදීනව දිහා බලලා ඔබේ හිත කය වචනය සම්වර කොට සුගම ගමනකටම වීරිය කරන්න. මේ දුස්සීල අසීලාචාර පාපයෙන් වැසී ගිය ගිනිගත් ලෝකේ අතරමං නොවී. අපි උත්පත්තියෙන් ඔක්කොම පිරිසිදුයි. මේ චූටි පැටව් පිරිසිදුයි. ඒ නිසා තමයි මේ පැටවුන්ට සිල් දෙන්න කියන්නේ. මේ පැටව් සීලයම තියන්න කියන්නේ. අපිම තමයි උන්ව පටලවන්නේ. රාගික කෙලෙස් බර ලෝකේ. සුදු මහත්තයා මං සිල් බින්දින බව පෙන්නන්න. සුදු මහත්තයා ගෙදර තියෙනවා නේද අප්පච්චිලා අම්මලා ගාව ෆෝන් තියෙනවා නේද? මම පුතා ඒවා අල්ලලා නැද්ද? තියෙනවා. එව්වා ඔබලා නැද්ද? ඔබලා තියෙනවා. ඇයි එබුවේ? ඈ? ඉස්කෝලේට කෝල් ගන්න නෑ. දිසාපති කාර්යාලයට කෝල් එකක් ගත්තද? නෑ. පොලිසියට ගත්තද? නෑ. එතකොට එබුවේ කාටූන් ගහන්න සහ ගේම් ගහන්න නේද? කාටූන් බලන්නයි ගේම් ගහන්නයි. මේ දෙකෙන්ම මම පුතාට ඇති වැඩේ බොරු නේ දෙකම. දෙකම ඇස් රවට්ටන හිත රවට්ටන බොරුවක්. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියන සිල්පදේ බිඳෙනවා. සිල්පදේ බිඳෙනවා මේ වයසෙන්. ඊට පස්සේ මේ ළමයි එකට ඇබ්බැහි වෙනවා. ඇබ්බැහි වෙලා ඉස්සරහට යන්න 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 කාටූන් වලින් නතර වෙනවද? නෑ නෑ. අර තනමල්විල එක ගෑනු ළමයාව 22 දෙනෙක් ඉස්කෝල ළමයි. මහත්තයා අපි චූටි කාලේ හීනකින්වත් ඇහිලා පෙනිලා දැකලා තියෙන එව්වද මේ බලන්නකො. ඈ මේක බෞද්ධ රටලු. සිංහල සංස්කෘතිය තියෙන පින්වත් රට. පාලකයෝ හරි කෑ ගහ කියනවා අපිට දීපියව අපිට දීපියව අපි තමා හදන්නේ. මෙච්චර කල් මෙව් මොකද කෙරුවේ මේකට මේ? ඈ මෙච්චර කල් මොකද මේ කරලා තියෙන්නේ? ඈ නැවතිලා තියෙන තැන අපි දැන් ඉන්න මේ වර්තමානයට එනකොට අපි දැකපු නානා පාටවලින් නානා පුද්ගල චරිත ගෙනාපු පාලනය නෙමේ නේද? ඒ පාලනයටම පවන් ගහපු ස්වාමින් වහන්සේලාත් ඉන්නවා ඔය කරුමෙත් එක්ක යන්න. අපායට ගිය දවසක බලපාලා ඉස්සරහින්ම ඉන්නේ කවුද කියලා. ඔව් ඉස්සරහින්ම අපායෙත් ඇති ස්වාමින් වහන්සේලා කණ්ඩායම්. ඊළඟට ඇති දේශපාලඥයෝ, ඊළඟට ඇති රාජ්‍ය සේවකයෝ, ඊළඟට ඇති මාධ්‍යවේදියෝ, ඊළඟට ඇති ලංකාවේ කාන්තාවෝ, ඊළඟට ඇති අනිත් පුරවැසියෝ. ඔව් ඔව් අපායේ එහෙම තමයි ඉන්නේ. පෙළ ගස්සලා තියෙන්නේ එහෙම. ඇයි? මං ඔය කියපු කණ්ඩායම් පහ පුතා වගකීම් අත ඇරපු අය. ස්වාමින් වහන්සේලා, පාලකයෝ, රාජ්‍ය සේවකයෝ, මාධ්‍යවේදියෝ, කාන්තාවෝ. මේ අය තමා මේ රට හසුරුවන්න ඉන්න උතුම්ම කණ්ඩායම් පහ. ඒ උතුම්ම කණ්ඩායම් පහම තමන්ගේ භූමිකාව කරන්නේ තමන්ගේ භූමිකාව රඟපාන්නේ තමන්ගේ භූමිකාව ක්‍රියාවෙහි නංවන්නේ. ඒ නිසා මුළු ලංකාවම ගරා වැටුණා. විනාශ වුණා. ආගම දහම ජාතිය කුලය ගෝත්‍රය ප්‍රවේණි ආර්ථිකය සෞඛ්‍ය අධ්‍යාපනය පරිසරය සමාජය මේ සියල්ලම කඩා වැටිච්ච තැනකට පත් වුණා. ඒ හින්දා අවබෝධයෙන් දැන් හරි කමක් නෑ. අපට ඉතුරු වෙච්ච යමක් ඇත්නම් ඒක ආරක්ෂා කරන්න, රැකගන්න වීරිය කරන්න ඕන. ඒකට ඡන්දේ දාන්න මොකද්ද? නොකළ පව් නොකරම ඉන්න වීරිය කරන්න. නොකළ පව් තමා නොකරන්න ඕන. එතකොට ස්වාමීන් වහන්සේ කළ පව් එව්ව තිබ්බා වයි. ඒවට ඉතින් පස්සේ මොනවා හරි කෙරුව හැකිනේ. ඈ ඒවට? පස්සේ මොනවා හරි කෙරුව හැකි. ඉස්සර වෙලා නිමන්න ඕනේ. ඇවිලීගෙන ඇවිලීගෙන එනවා නම් පුතා ඉදිරියට ඒ පැත්තේ තියෙන ටික රැකෙන්න හරි මෙතනින් එහාට නිමන්න එපා. පිච්චිච්චා. ඒවා හදන්න පුළුවන් ඒවා හදා ගන්නවා, අයින් කරන්න පුළුවන් ඒවා අයින් කරලාම දානවා, නැවත ගොඩ නගන්න ඕන ඒවා නැවත ගොඩ නගනවා. ඒක පස්සේ කෙරුව හැකි. ඉස්සෙල්ලා කරන්න ඕනේ මේ දැවීගෙන දැවීගෙන එන එක නවත්තන්න ඕනේ. අනිත් ටික දැවෙන්න ඉස්සෙල්ලා. ඒක නවත්තාගෙන එතනින් එහාට අපිට කරන්න තියෙන ටික කරන්න ඕනේ. ඒ ටික තමා මේ ටික. කොයි ටිකද? දෙවෙනි වීර්යය පුතා. uppannānaṁ පාපකානං අකුසලානං ධම්මානං පහානාය ඡන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදහති. මොකද කරන්න කියන්නේ? දෙවෙනි වීර්යය වඩන්නලු කරපු පව් සම්පූර්ණයෙන්ම නවත්තන්න. ඒකට දෙන්නලු ඡන්දේ. කරපු වැරදි සම්පූර්ණම නවත්තන්න ඡන්දේ දාන්නලු. බලන්නකො ලස්සන. ඡන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදහති. අලුත් ආරම්භයක් අරන් හිතේ දැඩි කැමැත්තෙන් ඡන්දේ පාවිච්චි කරලා කරපු වැරදි සපුරාම නවත්තලා දාන්න වීර්යය කරන්නලු පුතා. පේනවද කරපු වැරදි? ඈ? කන විදලා කොණ්ඩේ පාට කරලා ඇවිදින ගිනි අවුවේ හිල් බාට ගල් තැලුම් මතු උණු තාර වලින් වැව්වේ. 550 ජාතකයම උන්ටයි බණ කිව්වේ, පොළවටත් වැඩිය බර උම්මයි මිනියට කර ගැහුවේ. අපේ ස්වාමීන් වහන්සේ කෙනෙක් ලියලා තියෙන ඔය සින්දුව බලන්න. ලස්සන බලන්න. විසික්කණ්ඩේ උන්නේ නෑ. විසික්කණ්ඩේ උන්නේ නෑ. පව් තියෙනවා. කරපු පව් තියෙනවා, කරපු වැරදි තියෙනවා. ඒ වැරදි බලන්නකෝ සරලයිනේ. ඒවා මහා බරපතල අපරාධද? නෑ නෑ, උගේ කන විදලා කොණ්ඩේ පාට කරලා ඈ ඔය නැති බැරිකමට ගිනි සූකුළු අවුවේ මොකක් හරි වැඩක් කරලා එදිනෙදා ජීවත් වෙන කොල්ලෙක්. කරපු බරපතල වැරදි දෙක මොනවාද මේ පෙන්වන්නේ? කන විදලා කොණ්ඩේ පාට කරලා. හැබැයි උගේ උදාරත්වය පොළවට බර කාලකන්නියෝ මෙවුන් මහ පොළොවටත් දරා ගන්න බෑ මෙවුන් කිය කී කියනවනේ. කිව්වට මිනියට කර ගහලා තියෙන්නේ කවුද? මිනියට කර ගහලා තියෙන්නේ ඌ. මළ ගෙදර වැඩ ටික කරලා තියෙන්නේ ඌ. ඔයාලට තියෙනවද මරණාධාර සමිතිය? ඇති නේද? ඇති ඇති. ලංකාවේ තියෙන ප්‍රබලම සමිතියලු ඒක. අහිකුන්ටික මේක ඒක. හැබැයි ප්‍රබලම සමිතිය ඒකලු. හොඳට බලාගෙන ඉන්නකෝ ඔය මරණාධාර සමිතියේ මළගෙමක් වෙච්චාම සභාපතියා මොකද කරන්නේ මළ ගෙදර? ඈ? ලෙජර් දිහා බලාගෙන ඌ ඉන්නවා මේ. ලෙජර් ලේකම් අලවනවා කොලේ ලිස්ට් එක දාලා. ඈ අර වැඩේට මෙවුන්, මේ වැඩේට මෙවුන්, මේ වැඩේට මෙවුන්, තනියට බුදියන්නේ මෙවුන්. ඔක්කොම එහෙම දානවා. අවසානයේ කෙටියෙන්ම කිව්වොත් ඔය මරණාධාර සමිතියෙන් මොකද්ද දන්නවද කෙරුවේ? රුපියල් 50,000ක් දීලා ලක්ෂ එකහමාරක් අර මිනිහා ගෙදරින් කාලා යනවා. මරණාධාර සමිතිය උන් ටික වට වෙලා අප්පච්චි ඇත්තම කතාව මේක. මරණාධාර සමිතිය ඔක්කොම ටික වට වෙලා අර මළ ගෙදර වෙච්ච මිනිහාගේ ගෙදරට 50,000ක් දීලා 1,50,000කවත් මෙවුන් කනවා. කාලා යනවා. අර මිනිහාගේ දුක තුනී කරන්නලු ආවේ. අරකව මරලා යන්නේ. අරකව මරලා යන්නේ පණ පිටින්. ඈ පුවක් ගෙඩියක් රුපියල් 40යි. පුවක් ගෙඩියක් රුපියල් 40යි. ඈ ඌට බුලත් පුවක් ගන්නම රුපියල් 50,000 මදි. බුලත් පුවක් ගන්නම මදි. සමිතියේ උන් එනවා, කැරකෙනවා, පිටිපස්සට යනවා, තේ හදා ගන්නවා, සීනි තේ කොලයි වතුරයි කලවම් කෙරුවා, ගැහුවා අඩියක් තේ.. ඉස්සරහට ආවා, බුලත් පුවක් හුණුදුම් කළ ඇඹරුවා. එතනත් ගැහුවා වඩියක්. ඊට පස්සේ මුළු මිදුලම රතුම රතු පාට කෙරුවා. මෙව් මල පහ කෙරුවා අර ගෙදරට ගියා යන්න. ආයෙ එනවා කැරකිලා රවුමක්. ඔව් සමිති එන්නේ. ඈ උදේටත් එහෙන් කෑම, දවල්ටත් එහෙන් කෑම, රෑටත් එහෙන් කෑම. මුළු ගමම අර කව කාලා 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 මිනිය වල දාලා පැනලා ගියාම අනේ වෙච්චි දෙයක් කියලා හිතෙනවා. වෙච්චි දෙයක් හෙන ගැහුවා වාගේ පුතා. අර ගෙදරට හෙන ගැහුවා වාගේ. මරණාධාර සමිතිය. ඕක හැදුවෙත් පුතේ වල දාන්නවත් මිනිහෙක් නැතුව ගියා. සමගියක් නැති හින්දා වල දා ගන්නවත් එකෙක් නැතුව ගියාට පස්සේ තමයි වල දා ගන්නවත් ඉන්න සමිතිය හැදුවේ. ඈ ඒ දවසටවත් වැඩ ටික කරගන්න උදව්වට වලක් කපා ගන්නවත් එකෙක් නැති හින්දා වල කපා ගන්න තමයි මේ නවත්ත ගත්තේ සමිතිය. දැන් ඒ සමිතිය මහාධිකරණය වාගේ. මහාධිකරණය වාගේ. දඩ ගහලා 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 මිනිස්සු අල්ලලා තියාගෙන මේ රාගික කෙලෙස් බර ලෝකයේ පුතා දඩ පිට දඩ ගැහුවත් වද පිට වද දුන්නත් මෝඩයාට තේරෙන්නේ නෑ පුතා. මෝඩයාට තේරෙන්නේ නෑ. ඔව්. සමාජ විද්‍යාවට උගන්වනවා. මං ගියා බලන්නත් ප්‍රංශේ තියෙනවා වැරදිකාරයන්ට දඬුවම් කරපු තැන්. හොරකම් කරන අයව ගෙනහිල්ලා විශාල ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ග්‍රවුන්ඩ් එක වටේට අඩි 30ක් 40ක් උස තාප්පයක් බැඳලා තියෙනවා. තාප්පේ වටේටම පුටු 3-4000ක් තියෙනවා. මිනිස්සුන්ට නරඹන්න අර තටාකයේ ඇතුලේ හොරාට වෙන දේ කූඩු ඇතුලේ දාලා තියෙනවා. ඒ තාප්පේ වටේට ගෙවල් හදලා ඇතුලට බින් ගෙවල් එව්ව ඇතුලේ ඉන්නවා සිංහයෝ, ව්‍යාඝ්‍රයෝ, දිවියෝ, මිනී කන බල්ලෝ එව් වගේ දාලා ඉන්නේ. ඊට පස්සේ අරුන් වරිනවා දෙතුන් දෙනෙක්. අර මිනිහා කෑ ගගහ මුළු රවුමම දුවනවා අක්කර 5ක 6ක මේ ග්‍රවුන්ඩ් එකේ දුවනවා දුවනවා දුවන්න පුළුවන් ද අරුන් එක්කන්? දුවන්න බෑ පුතේ. පන පිටින්ම මෙහෙම යද්දි කෑලි කඩා ගන්නවා. මෙහෙම කෑලි කඩාගෙන කඩාගෙන කාලා කාලා මිනිහා වැටෙනවා. අමුෙන්ම ඒ අතට මේ අතට ඇදලා මිනිහව කෑලි කරලා කාලා දානවා. මිනිස්සු විස්මයෙන් බලාගෙන ඉන්නවා. විස්මයෙන් මෙහෙම නැගිටලා බලාගෙන ඉන්නකොට සාක්කුවේ තිබ්බ පර්ස් එකට ගහලාලු පිටිපස්සෙන් පුතා. හොරකමට දෙන දඬුවම අර තියෙන්නේ. හොරකමට දෙන දඬුවම අර පෙන්නන්නේ පුතා. අමුවෙන්ම සත්තු කඩාගෙන කනවා මරනවා. ඒ අතරේ සාක්කුවේ පර්ස් එකට ගහලා. මෝඩයන්ට දඬුවම් වලින් පුතේ බෑ. මෝඩයන්ව ප්‍රඥාවන්තයන් කිරීමෙන් පමණයි වැරදි නවත්තන්න පුළුවන්. ඒ හින්දා වරද වරදක්මය කියලා අවබෝධ කරගත්ත දවසට ඒ වරදෙන් අත මිදෙනවා මිසක් නැත්තම් පුතේ තහංචි බන්ධන දාලා මිනිස්සුන්ව නවත්තන්න පුළුවන්ද? බෑ. එහෙම නැවැත්තුව හැකි සත්තුන්ව. හැබැයි මිනිහව බෑ. ඇයි ඒ? මිනිහා අතීතය වර්තමානය අනාගතය කියන තුන් කල් දක්නා නුවණින් මේ ලෝක ධාතුවේ තියෙන සම්පත් පාවිච්චි කරලා උපක්‍රමශීලීව නිර්මාණශීලී ගමනක් යනවා. මෝඩයා නිර්මාණය කරනවා විනාශයට, ප්‍රඥාවන්තයා නිර්මාණය කරනවා යහපත පිණිස. මිනි මරන්නනේ උපක්‍රම පාවිච්චි කරන්නේ මෝඩයා. හොරකම් කරන්න උපක්‍රම පාවිච්චි කරනවා මෝඩයා. නේ? කෙනෙකුට හානියක් කරන්න විනාශයක් කරන්න උපක්‍රම පාවිච්චි කරනවා. හම්බ කරන්න උපක්‍රම පාවිච්චි කරනවා මෝඩයා. වැලි ගොඩ දානවා, පස් කපනවා, ගස් කපනවා, සත්තු මරනවා, මංකොල්ල කනවා, පාතාලේ හොඳයි කියලා තෝරගන්නවා, කෝටි ගණන් සල්ලි හම්බෙනවා. ඒ හින්දා ඇමතිතුමත් මස්සිනා වාගේ, ජනාධිපතිත් මස්සිනා වාගේ. පාතාලේ අයට එහෙමනේ වරප්‍රසාද නේද? ඒගොල්ලොමනේ හැදුවේ. ඒගොල්ලොම හැදුවේ. ඒකා දන්නේ නෑ මාව මරන්නෙත් මේකමයි කියලා. දන්නේ නෑ නේද? දන්නේ නෑ. ඔය මැරිච්ච පාතාලේ අය කවුද මැරුවේ? පොලිසියෙන් කියලා කියයි. මැරුවේ පොලිසියෙන් කියලා කියයි. පොලිසියෙන් එහෙම මරන්නේ. පොලිසියට තියෙනවා නියාමයක්, විනයක්. ඒක මත ඉන්නේ. අහරෙන් එන නියමය මත මෙහෙ ක්‍රියාත්මක වෙන්න තියෙන්නේ. ඒවා තමයි ඔය තියෙන්නේ. ඒ හින්දා පින්වතුනි මේ රට වෙනස් කරන්නට ඔබ වෙනස් වෙන්න, ඔබ වෙනස් වෙන්නට වඩන්න වීරිය. මෙච්චර කල් කරපු වැරදි ටික ඔබ දන්නවා. පුද්ගලයෙක් හැටියට, පවුලක් හැටියට, ජාතියක් හැටියට, ආගම් ලබ්ධිකයෝ හැටියට, විශේෂයෙන් බෞද්ධ දර්ශනය අනුගමනය කරන බෞද්ධයෝ හැටියට ඔබ මේ දෙරණේ කළ වැරදි ඔබ දන්නවා. ඒ හින්දා ඒ සියලුම වැරදි නවත්තන්න වීරිය කරන්න..